මහදන මුත්තට ඕනේ වුණාලු පුතේ හඳ කන්න. හඳෙන් කෑල්ලක් කඩාගෙන කන්න ඕනේ කියලා හිතාගෙන දැන් ඉතින් ගෝලයන්ට කිව්ව හින්දා ගෝලයා අප්පෝ මහ වැඩ නෙවෙයි යන් යන් කියලා හොඳට හඳ පායපු පොය දවසක සෙට් එකම කැලේ ඇතුළට ගියාලු. Oh my God! Wow! කන්දක් තියෙනවලු, ඒ කන්ද ළඟට හඳ හොඳට පේනවලු. ඉතින් ඔන්න පොළු කෑලි කඩාගෙන හඳට ගහන වලාකුළක් ඇවිල්ලා මේ හඳෙන් භාගයක් වලාකුළට වැහුණලු. හඳ කැඩුනා, හඳ කැඩුනා, හඳෙන් කෑල්ලක් කැඩුනා, හොයපල්ලා හොයපල්ලා කියලා හැමෝම හොයන්න පටන් ගත්තා. එකෙක්ට හම්බුණා හරි හරි වරෙන් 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 කණ්ඩ කියලා දැන් ඔන්න ඔක්කොම අරගෙන දැන් බෙදාගෙන කනවලු දැන් මේ. එතකොට එකෙක් කියනවලු මචං පොඩි ඇඹුල් රහක් එනවා අනේ බූරුවා. යකෝ ඇඹුල් රහ එන්නේ අපි ගොර කපොළු වල ඉන්නේ ගැහුවේ. ඒකයි මේ ඇඹුල් රහ එන්නේ කියලා දැන් ඉතින් මේගොල්ලෝ හොඳට කනවලු මේක. වලාකුළට හැංගිලා තිබ්බ හඳ ටිකකින් වලාකුළ ඈත් වෙලා ආයෙ එළියට ආවලු. කට මෝඩයි. කාලා තියෙන හෙන බලු පෙට්ටි. Subscribe, please.